ආයුබෝවන් අද 2023 අගෝස්තු 23 වැනිදා බදාදා මොකද නන්දා මාලිනීගේ උපන්දිනය නන්දා මාලිනී මහත්මිය ඔබට සුභම සුභ උපන්දිනක් වේවා හැබැයි ඔබ නිසා 80ට 89 भीषण समय दी मियगिय अतपय कड़ागत अतुरुदंगुन महा मिनिस परंपरावक तवमा थूलन मतगति आगा सुनील आरिरत्न उब तारुण्य नुमगिया इट पासे आसन्न इतिहास दी उब अर वरद तवदुरटत्करमी जंगी अरगले संभाव्य प्रकाशिकावक पत्तुना रट्टगें नोदन्न देशपालने हागत्ता देंगवत नोदन्ना देशपालने नोकर गी गायनु इतिहासे वेनुएं अप्युबट नियोग करनो हबै गी कियन कोटम याली पवन यात्रा वान देंग अलिराजा सुभास्करन सुभास्कर अलीराजा रन वन एफ एम हर रट इक मिट्टकट अरगन ज्ञानम पदनम हदनत्वस भावचिकरा नंदा मालिनी पवन यात्र उन्न तत्पय सुभास्कर अलीराजा की वबट तवत् नवम मारंचियक मुखद धन्य मुखद हरियट हर लसित मालिंगगेन चित्रपट खादनालु कौद इंदियावटत हिसरदीतिबेन निष्पादक वरया लैका मोबाइल दिमल डायस्पोरा वे खालु साली सुदुकर्ण तरव कार्य सुभास्कर नलिराजा एव्व कथा कैली अपी एव्व गेन इदिरेदी कथा करना मुखद सुभास्कर नलिराजट हा मुद्रुडु सम्मानयक् देनवा देशबंधु दिन्नदन विन्नत बरिने एसी अलगे ना कथा करम यातरतुर मे देबसट सवन दे मे देबसट सवन दीपल्ला अपे जंगी अरगले इताम सार्थकाय सहोदर हामुदुरुवन जवी पे मालिमा लाल कांत किए नो मगद करटी कड़ी नाल ओ वेन्नपुल कातक दिखियन गोठा सहरान रनिल मेहुमी मेरठ प्रधान एजेंट गलगुडते ज्ञान सार हिमियन समग कवदद कोहे दीदा पी दानी ने नमुत एडिट नौकरन लद सत्य छाया रुपया समाज माध्य तुल सरिसर उन्वहांसे लाल कांत के दकुनुवते पिरित नूलक बंदिन गमं मेहम कियन सेक ओ अपि पारवाल देखकिं एक मारमुनकट गोटा रानी एमसीसी मेहम देदास पनहावेनकोट श्रीलंका वाक इतुरु नुवेवा कियल प्रार्थना करन गमं ओन्न लाल सहोदर्या मं पिरित नूल गट गहनवा दिबस दिबस पंकादु पहाई समाज माध्य तुल वे सरिसरन प्रकट छायारूपेट अपी अर्थकथनय लबादेनो समाज माध्य तुल अपी संवादय कतिकरनो करटी कड़ेन घन लाल कांत सह करटी कड़ेन घन गलगुडत्ते ज्ञान सारहिनी मे पिरित नूल बंदिन्ने कुमक संदहाद कागे अते कौरु कागे अते मुकक बंदिनवाद मेसी अल्लम जंग अरगले इदिरी तत्वेंट अदालाई एवनाट अद संवादय
ආසන්න වැදගත් තීරණාත්මක සිදුවීම් කිහිපයක් සම්බන්ධයෙන් අපි ඊයේ දවසේ පටන් ගමු. ඇල්කඩුව රත්වත් වතුයයි අනවසර ඉදිකිරීමක්. ඒ කියන්නේ පවුලක් බලෙන් පදිංචි වෙලා හිටි බව කියන පැලක් නිවහනක් කිව්වට පැලක් වගේ නිවසක් බලහත්කාරයෙන් මැරේ පාවිච්චි කරලා ඉවත් කරන්න පහුගිය ඉරිදා ක්‍රියාත්මක වූ බව කියන සිද්ධියක් මුල් කරගෙන ජනප්‍රිය ප්‍රසිද්ධ ප්‍රවෘත්ති නිර්මාණය කෙරුණා. ඊයේ පාර්ලිමේන්තුවේ රිලා නැටු සජබ දෙමළ පාර්ලිමේන්තු කල්ලි එකම රිලා නැටුමක් නැටුවා. සජිත් ප්‍රේමදාස පුතානෝ හොඳ ලීඩර්ෂිප් එකක් ලබා දුන්නා. නොදකි බලන්න ලැජ්ජයි. ඊයේ कैपिटल महाराजा गे कोहुवल कुस्सी कोहुवल न्यूज़ फर्स्ट कुस्सी विलाप अतरी ये रात्रि हत प्रवृत्ति बालनु बालांड बालापियाव अरे विनाशकरति बेन हेम पेन बन निवसे सुंबु पहले सुंबु समीप निरीक्षण करना रूप पेल पेनवा अपट पेनवा एववा अलुत् पाविचिकर परन दुपत् मिनुसु परिहरने करनलद एववा नेवे लिप सीसी कड विसिरित बेन कुस्सी तव तुपांग एववा अलुत् हंदर बाला एववा दिग काले केनेक पाविचिकरला गेदरक अतपतगाला परन वेच्च एववा नेवे मे बोरु अटमगलक निर्माण निष्पादने दुर्वलाय अलकडुव රත්වත් වතුයය රජේසතු භූමියක් බොරු සිද්ධියක් නිර්මාණය කරලා මහජනතාව ගුණාටන්දලා ඒ කියන්නේ අපිව බොලාලව අපිව ගුණාටන්දලා MCC ඉඩම් කොල්ලේට භූමිය නිදහස් කරගන්න හදන්නේ සක හිතන්න එපා MCC කුමන්ත්‍රණේ ඇල්කඩුව රත්වත් මෙහෙවම ඉරිද පටන් ගත්තා ඊයේ තමයි කුට ප්‍රාප්තිය मुखद कैपिटल महाराजा न्यूज़ फर्स्ट कल्लिय वेडे टपेकट करलती अदाल प्रवृत्ति विकाशे यूट्यूब प्रकाशे अटवेनी विनाडी दहतुंगवेनी तत्परेट पार्लिमेंत्वेदी जीवन तोंडमन हेगेने बीजेपी क्रीडकया इंग्रीसेंकरन प्रकाशयक कैपिटल महाराजा न्यूज़ फर्स्ट कोल्लुकेल्लु मेन्न मे विदिरे सिंहलेट परिवर्तने करनवा ममाद कथाकरण अतट मितामत वेदनावे मे गटल निराकरणे कलह की एकमेक क्रमेतीनम मेम पुद्गल इंट इडम हिमिकम लबादिम मगिंग पम नय दीस् पीपल आर गिवन राइट्स टू ओनरशिप ऑफ लैंड्स जीवन तोंडमंगे इंग्रीसी कैलकुत अहन सरस्वान अपट कैपिटल महाराजा गीते अभी गोणु किल गोणु तो बट गोणुम नोवन वग शिवान डेनियल बोन अगेन कल्लियट अभी उपकर चंदन सूरी भंडार लटकियाँ अरे सुसार दिना लटकियाँ बोलाला परिश्रम अभी इतिहास विनस्कर रजे इडम कट्टिकरला कुट्टिकरला इडमट अंक्यक अंकेट बैंकुअक MCC इडम कोल्लेगेन अभी इक दिगट कथा करना दें हदाने तव तक्कडी मादिलिया पाविच्चिकरला वत्त कोल्लकानी रजे इडम पियवर एम पियवर कोल्लखान मे तवत्क मादिरी वत्न मिनसुंट इडम कट्टिकरल कुट्टिकरल अंकदाल दील इट पास विविध क्रम वलट इव कोल्लखान दें आने रजे रजेट के इट पास मिनस दम वल वेडिक अतर वैद्य कोमीस बस वल की साकृदागन सलस्व अर पार्लिमेंट पिस्स केलपु දෙමළ ජාතික සංධානයේ සහ තවත් දෙමළ තරවකරු අතර වඩිවෙල් සුරේෂ් කියන ඩුප්ලිකේට් ප්‍රභාකරන් මෑන් ප්‍රභාකරන් ජෝකර් කෙනෙකුට ඇඳුවාම එන්නේ පෙනුම තියෙන මෑන් කෙනෙක් මෑන් ෆෝන් එකක් අල්ලල් පාර්ලිමේන්තුවේ මයික්‍රොෆෝන වලට ලැජ්ජ නැතුව ළමෙක් අඬන එක දානවා තල කෑ ගහනවා මේ ළමයි අඬනවා පේනවද ළමයි අඬනවා මේ එළියට දාලා කොහොමද මුංගේ සෙල්ලම් පට්ට බොරුවක් සිද්ධියක් නිර්මාණය කරනවා ගයක්
බොරුවට හදලා බොරු බඩමුට්ටු ටිකක් දාලා ඒගේ කඩලා රූගත කරලා ඊට පස්සේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා පිස්සුව කෙලලා ඉඩමට වැඩේ දෙන්නේ يعني වඩිවෙල් සුරේෂ්ලා ගැන ඉතිහාසෙම බලාගත් උනේ කාලම කන්නේ තමයි කාලම කන්නේ බල අහුවෙන්න එපා බොලාලගේ ඉඩම් ටිකටත් මේකම තමයි වෙන්නේ බලාගෙන හිටපියා කඳුකරේ ඉඩම් කොල්ලය ඉඩම් කොල්ලේ කිව්වම MCC ඉඩම් කොල්ලය ජීවන් තොණ්ඩමන්ට හරිනේ ජීවන් තොණ්ඩමන්ට සහායට ඩැනි වඩිවෙල් සුරේෂ් ඇතුළු කඳුකර උතුරු දෙමළ කල්ලි ඔය අතර ආගමික කල්ලිත් නිරතුරුවම රැඳෙන වගේ මතක තියාගනින්නලා නැගෙනහිර සෙන්දිල් තොණ්ඩමන්ට ජීවන් තොණ්ඩමන් මොකෝ සෙන්දිල් තොණ්ඩමන් මොකෝ අනුරාධා යහම්පත් ඇහක් ගහලා බැටන් එක හෙමීට දීලා මාරුණ කොළඹට දැන් වෙන්න ජනාධිපතිවරිය දැන් කවුද යාපනයේ ගේම ගහන්නේ දෙමළ ජාතික සන්ධානේ හංවඩු ගහලා ඉවරයි වැඩේ කරගෙන යනවා බට් අහු වෙනවා අලුත් ක්‍රීඩකෙක් ඕනි අලුත් තරව් කාර්යයක් ඕන ඊලාම් ලකුණ පේන්නේ නැති නැත්තම් සිංහල බෞද්ධ සිංහල පොදුවේ මහා ජනතාව නොමග යවන්න අමාරුයි දැන් ඉන්නේ එව්ව හොද්දටම පරණයි වැඩේ අමාරුයි මෙන්න ඒ වෙනුවට ජිනීවා ආලෝකේ දෙමළ ඩයස්පොරාවේ මග පෙන්වීමෙන් අමරිකානු ඉන්දියානු ආශිර්වාදෙන් බොරු රොබින් හුඩ් අරුන් සිද්ධාර්ථන් බස්සවනම පපරප අරුන් සිද්ධාර්ථ මෑන් හඳුන්වා දීපු දිලිත් ජයවීර අද එදා වේල ට්‍රැවල්ස් දෙරණ මාතන දිව විකාගෙන චතුර සේනාරත්නත් බදාගෙන ඉනා වෙනවා ඇති දිලිත් ජයවීර අපි තමයි කොල්ලව ගෙනාවේ කියලා කවුද අරුන් සිද්ධාර්ථ චාපෝන් ජියෝපොලිටික්ස් ලෙෆ්ටිනන්ට් ජෙනරල් ජගත් දයස් බෙදුම්බාදයට එරෙහිව පෙරටලු එපිසෝඩ් 1 2023 අගෝස්තු 9 වෙනිදා සංවාදයක් මෙතනට අදාළයි බොලල්ලා ජගත් දයස් 13 වනා 78ට කෙලින්නයි ඕන අගෝස්තු 12 එපිසෝඩ් 2 අදාළයි සංවාදය තවදුරටත් එදා සංවාද ප්‍රවේශයේ දිගුවක් තමයි හරියටම ගත්තොත් මේ සංවාද ප්‍රවේශයත් විවස්ථා කුමන්ත්‍රණය සහ ඉදිරි ජනාධිපති වර්ණය පවත්වන්න සිද්ධ වුණොත් ඒ සඳහා වෙන්ඩ ජනාධිපති කෙනෙක් නිෂ්පාදනය කිරීම තමයි වැඩේ ආරම්භ ජගත් දයස් ව්‍යාපෘතිය එක ගලයි කුරුළු දෙන්නයි අලුත්ම තත්ත්වය ලැජ්ජයෝයි කියන්නත් එදා ලුතිතන් ජෙනරාල් ජගත් දයස් මල්පෝච්චි විදිහට තියාගෙන රණවිරුව ගුණාට අන්දවල උන්ව අඬවල ජාතික අභිමානයෙන් ආඩම්බර කරවල ප්‍රතිඥාවේ රණගීය ගැයු සෙන්දිල් තොණ්ඩමන්ගේ සහෝදරී බඳු හේ අනුරාධා යහම්පත් වෙන්ඩ ජනාධිපතිවරිය විදිහට නිෂ්පාදනය කරන්න විශේෂ මෙහෙයුමක් ඊට සමාන්තරව දියත් කරලා අපට තොරතුරු ලැබුණා වෙන්ඩ ජනාධිපතිවරිය කවුද අනුරාධා යහම්පත් පව්වෝයි මූලිකත්වය රාජගිරියේ අරිය ඥාන හිමි කොහේ ගියත් ස්වාමින් වහන්සේ කෙනේ ගුණාටම ඇඳලා සැප කනේ තියාගන්න ඕනි වෙලා රටට කෙලින ව්‍යාපෘතියකට ජග් ගහනවාම තමයි ඔන්න තත්ත්වය රාජගිරියේ අරිය ඥාන හිමි සංවිධානයේ ඒ කියන්නේ අනුරාධා යහම්පත් ජනාධිපති වරිය කරවන සංවිධානයේ සභාපති අයම තමයි වෙන්ඩ ජනාධිපති වරිය අනුරාධා යහම්පත් ලේකම් නීතිඥ දර්ශනී ලහඳගම මේ නම් වෙනස් වුණොත් අපි ආයිත් බලමු භණ්ඩාගාරික නිශ්ශංක බණ්ඩාර ලහඳපුර නීතිඥ දර්ශනී ලහඳපුර හරිනේ භණ්ඩාගාරික නිශ්ශංක බණ්ඩාර විධායක කමිටුවේ ඉන්නවා මහේෂ් චතුරංග යසස් ධර්මදාස ජනක රත්නකුමාර් නීතිඥ කනිෂ්ක විතාරණ බුදු අම්මෝ ළඟින් ගියොත් ඇහක් නෑ මතකනේ මෑන් ගැන අපි කතා කරලා තියෙන්නේ මේ පොතෙත් මෑන් ඉන්නවා රටට කෙලින්න ඕන මොහොතක සූදානම් අම්මා තාත්තා හරි ඔතල විකුණලා කීයක් හරි ගන්න පුළුවන් ආදී තමයි කනිෂ්ක විතාරණ කියන්නේ දැක්කොත් දුවා පියව හොඳ අල්ලස්කාරයෙක් ඒතර මෑන් තමයි ජාතිකත්වයේ විකුණන අනුරාධා යහම්පත් විධායක කමිටුවේ ඉන්න ප්‍රබලම නීතිඥවරයා එසේද විය හැකි නීතිඥ කනිෂ්ක විතාරණ නීතිඥ මදුමාලිද සිල්වා අජන්තා පෙරේරා අජන්ත පෙරේරා ඔක්කොට වැඩි අපන් ඔයි කවුද උපදේශක
අමබ ලැජ්ජයි සරත් වීරසේකර සරත් වීරසේකර තමයි අනුරාධා යහපත් ජනාධිපතිවරිය බී කරන්නේ අපේ ආච්චි අම්ම දන්නවනะ තොපේ මූණවල වලට කෙල ගහන්නේ හිනා වෙනවා හිනා වෙන්නේ පස්චාත් භාගයෙන් නොදකි බල හිතනවනะ මේ රටේ ඉන්න අපි බූරුව කියලා බල ඉක්මනටම ඉගෙන ගනි බූරුවෝ අපි නෙමෙයි බොලාලා කියලා අපි බූරුවෝ තමයි බට් බූරුවෝම නෙමෙයි උඹලා නම් කෙලින්ම බූරුවෝ තමයි බූරු රැලක් ඔය සෙල්ල මොහොම යන අතරේ බොරැල්ල තරුණ බෞද්ධ සංගමයේ ඒ කියන්නේ YMBA සභාපති මහේන්ද්‍ර ජයසේකර පූර්ණ අනුග්‍රහය පහුගිය 20 වෙනිදා යාපනයේ වීරසිංහම් ශාලාවේදී යාපනයේ තරුණ බෞද්ධ සංගම් ශාඛාව පිහිටුවනවා ඒ කියන්නේ ජෆ්න YMBA එකක් පිහිටුවනවා උත්සවකාරී කොහොමද සෙල්ලම කොළමින් බොරැල්ලෙන් යාපනයේට අරුන් සිද්ධාර්ථන් තමයි ප්‍රධාන ක්‍රීඩකයා අරුන් සිද්ධාර්ථ නෙලිගල කූරගල විහාරාධිකාරි වතුරුකුඹුරේ ධම්මරතන හිමි යාපනයේ නාග විහාරයේ විහාරාධිපති මීගහ ජන්දුරේ සිරිවිමල හිමි උත්සවය ආලෝකවත් කරනවා SPER ස්පර් කියලා සංවිධානයක් ගැන කියවෙනවා නිමල් ලියනගේ කියලා හාදෙක් ගැන කියවෙනවා පිටරටින් ඉඳලා උදව් කරනවලු අපි SPER ගැන දන්නවා තවදුරටත් අපි හොයනවා අපි බලනවා නිමල් ලියනගේගේ ජොබ් එක කොන්ත්‍රාක් එක මොකද්ද කියලා ඉතාමත්ම සංකීර්ණ තත්වයක් දැන් යනු නිර්මාණය වෙනවා දෙමළ බෙදුම්වාදයේ වෙනුවෙන් රට අරාජික කරන වර්ගවාදයේ වෙනුවෙන් තෝරගෙන තින අලුත්ම රොබින් හුඩ් තමයි දෙමළ බෞද්ධයා අරුන් සිද්ධාර්ථ දැක්කොත් දුවපියව් පාරේ මගහැරපියව් කට්ට කයිඩාටික වෙට්ට පිත්තල ඊනියා ජාත්‍යන්තර දේශපාලන තරව් කරුවෙක් තමයි අරුන් සිද්ධාර්ථ බ්‍රදර් චාල්ස්ට වහ වැටෙනා වගේ ගම්බල ඉන්න නූගත් නොදන්න මෝඩ අමන හාමුදුරුවරු අරුන් සිද්ධාර්ථන් පස්සෙන් යනවා බනත්තහයි හෙට අනිද්ද අනිවාර්යෙන්ම අරුන් සිද්ධාර්ථන් හාමුදුරුවරුන්ට බණ කියන බලාපියව නැද්ද කියලා උපාස ගම්බලත් ගිහිලා වඳි අරුන් සිද්ධාර්ථන් හාමුදුරුවනේ කියලා එහෙම තත්ත්වයක් ඇති කරමින් තියෙනවා උතුරට ගේම දෙන්න රටේ සිංහල බලේ නොසලකහැරලා බෑ එක රටක්නේ තනි රටක්නේ තවම ඒ නිසා මේ සිංහල මහා බලය යාපනයේට නතු කරගන්න YMBA එක හදනවා මේ YMBA එක බාර දෙනවා අරුන් සිද්ධාර්ථන් අරුන් සිද්ධාර්ථන් කියනකොටම යලි දැන් අනුරාධා යහම්පත් කියනකොටම යලි జగත් දයස් කියනකොටම ඔබට මතක් වෙන්න ඕන සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේට ඡාප බණ්ඩාර වන මම ලබා දුන්න පැය දෙකකට එහා මෙහා ජංගි අරගලයට එරෙහි සාක්ෂිය කතානායකයා අදාළ අරාජික කොමිසමේ ලේකම්වරයා ආචාර්ය දුලිප් පලිහවඩන රුහුණු විශ්වවිද්‍යාලයේ කථිකාචාර්යවරයා මෑන්නේ හැමතැනම ඉන්නවා මිස්ටර් දුලිප් පලිහවඩන නෑ ඩොක්ටර් දුලිප් පලිහවඩන අපි බොලාලාගෙන දැන් දන්නවා අපි බොලාලව හඹාගෙන යනවා හිතනවා නම් බොලාලා සෙට් එකකට පුළුවන් කියලා රටට කෙලින්න වැරදිලා එව්වා වැරදිලා සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ සභාපතිවරයා ඔබේ සහෝදරයටත් කියනු වාකිෂ්ඨට බොලාලට එකතුලා මේ රටට කෙලින්න අපි දෙන්නේ දැන් සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ සහ බොරැල්ල YMBA එකට වැඩ කරන්නේ බොරැල්ල YMBA කියන කොටම ඔබට මතක් වෙන්න ඕන පැතුම් කර්නර් කියන තරව් කරුවා දේශපාලන තක්කඩිය YMBA එක කොටු කරගෙන ගේමක් ප්ලේ කර කර ඉන්නේ මේ දවස්වල අලුත්ම තත්ති දන්නේ නැහැ විවිධ ජාතිකවාදී රැඩිකල් ලබ්බෝ ලබ්බියෝ ගෙනල්ලා වෙනම තරව්කාර වැඩක් මේ දවස්වල මෑන් එහෙම එහෙ වෙලා ඉන්නේ අපි දන්නේ නැහැ මොනවද කරන්න යන්නේ කියලා මුන් හැම තැනම එකම වැඩක් කරන්නේ මොකද්ද වැඩේ රටට කෙලින වැඩ ඉතාලම දුෂ්කර තත්වයක් එතකොට දැන් අනුරාධා යහම්පත් පිහාටු හයි කරලා කිකිලියක් කරලා ඉස්සරහාට තියලා ඇයට රජණක් වගේ පේනවා කියලා හිතන්න සලස්සවල ගේම දෙන්න ඉන්නේ. ඒ ලයින් එකට තමයි මේ ඔක්කොම ටික ඒ පැත්තෙන් හදන්නේ. අරුන් සිද්ධාර්ථන් දකුණු පැත්තෙන් හිටගෙන උතුරට කෙලින් අවශ්‍ය වැටි කරනවා. වෙනම ජන බලයක්, ජන මෙහෙයුමක් වියත් කරනවා. අද දවසේ සංවාදයේ අවසන් කරන්න යෝජනාවක් කරනවා. සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ මම සාක්ෂි ලබා දුන්නු 2022 පිළිබඳ අරාජිකත්වයේ පිළිබඳ තොරතුරු හොයන කොමිසම සකසහිතයි. ඔබට
ඔබට සාක්ෂි ලබා දෙන්න කතා කිව්වොත් යන්න එපා පැත්ත පලාත යන්න එපා යනවා නම් රෙකෝඩ් කරන්න බලය ලබාගෙන ඵලයල්ල ඒ කියන්නේ ඔබ ලබා දෙන සාක්ෂිය ජංගම දුරකථනයකින් හරි රෙකෝඩ් කරගන්න බලාගෙන ඵලයල්ල රෙකෝඩ් කරලා තම තමන්ගේ සමාජ මාධ්‍ය අවකාශය තුල දාපල්ල මම කිව්වා වගේ මේ පට්ට ගේම් එකක් දැන් පැහැදිලි සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ ඉන්දු ශාන්තිකර කලාපීය මෙහෙුමේ ඉන්නේ ඒ කියන්නේ දෙපාර කල්පනා කරන්න එපා දැන් ඊටම පැහැදිලි අරුන් සිද්ධාර්ථන් තමයි අවශ්‍ය පාලම සකස් කරලා දෙන්නේ තවත් යුන් ඇති අපිට පේන්නේ නැති මිලින්ද මරගොඩ වොෂින්ටන් කොල්ව ඉන්දු පැසිෆික් ඒජන්ට් චීන තරව් කරුවා පාත් ෆයින්ඩර් රෝඩ් මැප් එක කොහොමද තියෙනවා මේ උප ඒකක ඒතර ඒ අනුව තොපි එකෙක්වත් සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේ සාක්ෂි දෙන්න යන්න එපා අවශ්‍ය සාක්ෂි මම දුන්නා ඇති පොදු ආයි අවශ්‍ය නැත නොමෝ සාක්ෂි දැන් ඇති මුන් හදන්නේ එක ගලෙන් කුරුළු කීප දෙනෙක් මේ සාක්ෂි කඳවලා දැන් පැහැදිලි තොරතුරු එකතු කරනවා අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව අමරිකානු USA ඩායතනත් අනිවාර්යයෙන්ම සම්බන්ධ ඇති කැපිටල් මහරාජාගේ ගම්මැද්ද වැඩේ වගේම තමයි එක ගලෙන් කුරුළු කීප දෙනෙක් කලනවා දැන් මේ දුලිප් පලිවර්ණගේ කොමිසමේ විශාල දත්ත ගබඩාවක් ඇති කරගෙන තියෙනවා අරගලයට සම්බන්ධ වුණේ කවුද කවුද දිව්වේ කවුද ගැහිව්වේ කවුද වැටුනේ කවුද මැරුනේ කවුද හූ කිව්වේ ආදි වශයෙන් අපි කියන්නේ මයික්‍රෝ පොලිටික්ස් පුංචි පුංචි සිද්ධීම් ඔක්කොම එකතු කරනවා දත්ත ගබඩාවක් හදන මොකටද ඇමරිකා එක්සත් ජනපදයට සහාය ලබා දෙන්න ඉන්දියාවට සහාය ලබා දෙන්න තරව් කරුවන්ට අවශ්‍ය පසුබිම සකස් කරලා දෙන්න ඊළඟ තත්ත්වයන් කොහොමද පාලනය කරන්නේ දැන් අමරිකානු තානාපතිවරයා ජූලි චන් අමරිකානු රාජ්‍ය දෙපාර්තමේන්තුව මේ පැත්තෙන් ඉන්දියානු රෝ ඔත්තු සේවය ඉන්දියන් කාර්යෝ ඉන්දියන් මහ කොමසාරිස් කාර්යාලය මුන් ඔක්කොම එකතු වෙලා චීනුත් වෙනම ඉන්නවා අරගලයට මුදල් පොම්ප කරලා දෙමළ ඩයස්පෝරාව ඊළඟට මුන් ඔක්කොම සල්ලි පොම්ප කරලා ආගමික කල්ලි කුරුස කල්ලි වෙනම සල්ලි පොම්ප කරලා ඇති කරපු తත්වය નિරවුල් කරන්න ඒ කියන්නේ දත්ත එහෙට මෙහෙට කරලා පිරිපහදු කරගන්න තමයි සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනේ පාවිච්චි කරන්නේ ඊටත් පහදෙක එතකොට මේ දත්ත පාවිච්චි කරලා මහමොල කරුවන්ට තීරණය කරන්න පුළුවන් අපි කියපු දේද උනේ අපි වියදම් කරපු මුදල කොහොමද ප්‍රතිඵල අරන් දීලා තියෙන්නේ කොච්චරක් වියදම් කරලා කොච්චර දේවල් ඇචීව් කෙරුවාද ගණිතය ඊළඟට ඊළඟ ජංගි අරගලයේදී කල යුත්තේ මොකද්ද කල නොකල යුත්තේ මොකද්ද කල යුත්තේ කුමක්ද නොකල යුත්තේ කුමක්ද මේ සියල්ල ගණනය කරගන්න තමයි සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනයේට මේ දත්ත ගබඩාව හදන්න බහර දීලා තියෙන්නේ ආයි සකහිත යන්න එපා කිසිසේත්ම සකහිත යන්න එපා අපි මේ ගැන එක දිගටම කතා කරනවා මතක තියාගන්න ಇಲ್ಲ හරි ලෑස්ති වෙන්න බලලා අද අපි ප්‍රධාන මාතෘකාවේ කොටස් දෙකක් තියෙනවා සමස්ත ලංකා බෞද්ධ මහා සම්මේලනය YMBA බොරැල් එතකම චරිත විදිහට ගත්තොත් එහෙම අරුන් සිද්ධාර්ථ ජීවන් තොණ්ඩම අනුරාධා යහම්පත් සෙන්දිල් තොණ්ඩමන් කොහොමද තියෙනවා වඩිවිල් සුරේෂ්ලා ෆ්‍රෙඩි සිල්වාගේ රෝල් එක හරි තොපි හිතනවා නම් අපිට මෙව තේරෙන්නේ නැහැ කියලා තොපිට පිස්සු ආ